නාවලපිටියේ වීරයෝ, නාවලපිටියේ කොළු සෙට් එක, නාවලපිටියේ ගංවතුර නිසා යට වෙන්න ගිය බස් එක බේරගන්න, යට වෙන්න ගිය බස් එකේ හිටපු හැමෝම කිසිම ජීවිත හානියක් නැතුව බේරගන්න පුළුවන් වුණා. ඒ කොළු සෙට් එකට, නාවලපිටියේ කොළු සෙට් එකට හදවතින්ම රෙස්පෙක්ට්. මේ හානි වෙන අවස්ථාවේ, මේ ගංවතුර ගන්න අවස්ථාවේ විශේෂ කණ්ඩායම ඉදිරිපත් වෙන්න කලින් තමන්ගේ අසල්වැසියා ගැන හිතලා, තමන්ගේ එකා ගැන හිතලා මනුස්සකමින් මේ විදිහට ඉදිරිපත් වෙන හැමෝම පුළුවන් විදිහට අපේ එකා වෙනුවෙන් බේරගමු. මොකද අපේ අසල්වැසියෝ, අපේ එවුන් මනුස්සකම අංක එක පස්ස ගන්න නැතුව කොල්ලෝ සෙට් එක වාහනේත් අරගෙන ඇවිල්ලා මේ ලොරියත් අරන් ඇවිල්ලා මේ ඉදිරිපත් වුණ නිසා තමයි අද ඒ මනුස්සයෝ හැමෝම බේරුනේ. මේක ලොකු දෙයක්. මේක ලොකු දෙයක් කියන්නේ මේ කොල්ලෝ සෙට් එක කරපු දේ, මේ වීරකම අමතක වෙන්නේ නැති වීරකමක්. මේ වගේ දේවල් අපි දැකලා තියෙනවා. නමුත් මේ එයින් එකක්. ඉතින් මේ කොල්ලෝ සෙට් එකට හදවතින්ම රෙස්පෙක්ට් කරනවා. මොකද ඒ වෙලාවේ වාහනේ නැත්තම්, මේ කොල්ලෝ සෙට් එක ඉදිරිපත් වුණේ නැත්තම් කිසිම කලබලයක් නැතුව මේ අය, මොකද බස් එකේ ඇතුලේ හිටපු අය කලබලෙන් බයෙන් හිටපු අවස්ථාවක්. මොකද අතර වටේම වතුර නිසා යට වෙලා තිබ්බා. ඔයගොල්ලන් දැක්කා අතරෙන් තුනක්ම යට වේගෙන යන අවස්ථාවේ තමයි මේ ලොරියත් අරගෙන මේ කොල්ලෝ සෙට් එක ආවේ. ඉතින් මේවා තමයි වීරකම්. මේවා තමයි වෙන්න ඕනේ මනුස්සකම අංක එක..